ආයිබෝවන් ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ SLMID ස්ටෝරි අපේ YouTube channel එකත් එක්ක. අද අපි අපේ පළවෙනි වීඩියෝ එකෙන් ඔයාලට කියන්න යන්නේ ඔයාලා හැමෝම දන්න නිතරම පාවිච්චි කරන Paracetamol. එහෙමත් නැත්නම් Panadol ගැන කියන්න. Paracetamol කියන්නේ වේදනානාශක ඖෂධයක් කියලා හැමෝම දන්නවනේ. උණ, හිස රදය, ඇඟපත වේදනාව, දත්වල වේදනාව මේ හැම දෙයකදීම අපි Paracetamol භාවිතා කරනවා. Panadol, Pacidol, Maxmol, Calpol කියලා විවිධ වෙළඳ නාම වලින් කියන්නේ මේ Paracetamol ගැනම තමයි. Paracetamol පෙති, සිරප්, ඉන්ජෙක්ෂන්, සපොසිටරි මේ හැම විදිහකින්ම අපිට ෆාමසි වලින් ගන්න පුළුවන්. Paracetamol සිරප් වයස අවුරුදු 12න් පහළ ළමුන් සඳහා භාවිතා කරනවා. එක් තේ හැන්දක මිලිලීටර් 5ක් එහෙමත් නැත්නම් මිලිග්‍රෑම් 120ක් අඩංගු වෙනවා. ඒ වයස් සීමාව සඳහා භාවිතා කළ යුතු ප්‍රමාණය දරුවාගේ පරත් සමග ඇසුරුෙහි සඳහන් වෙනවා. Paracetamol එක් පෙත්තක මිලිග්‍රෑම් 500ක් අඩංගු වෙනවා. සාමාන්‍ය වැඩිහිටියෙකුට දිනකට ගන්න පුළුවන් උපරිම ප්‍රමාණය ග්‍රෑම් 3-4 අතර ප්‍රමාණයක් වෙනවා. අවම පැය 6කට වරක්වත් වෛද්‍ය නිර්දේශය අනුව පමණක් භාවිතා කළ යුතු වෙනවා. නියමිත මාත්‍රාවෙන් භාවිතා කළ විට අතුරු ආබාධ අවම ආරක්ෂාකාරී ඖෂධයක්. කලාතුරකින් පළු දැමීම වැනි සුළු අතුරු ආබාධ ඇතිවෙන්න පුළුවන්. නමුත් අධි මාත්‍රාවක් හෝ දීර්ඝකාලීන භාවිතය නිසා අක්මාව වකුගඩු වලට හානි සිද්ධ වෙන්න පුළුවන්. අධි මාත්‍රාවක් ශරීරගත වුවහොත් මුල් පැය කිහිපය තුළ වමනය, ඔක්කාරය, උදරයේ වේදනාව, කලන්තය, කරකැවිල්ල වැනි රෝග ලක්ෂණ ඇතිවෙන්න පුළුවන්. ඒ මොහොතේම රෝහල්ගත වීම අත්‍යවශ්‍ය කාරණාවක්. එහිදී නැක් එහෙමත් නැත්නම් ඇසිටයිල් සිස්ටීන් නැමැති ප්‍රතිඖෂධය මගින් විෂහරණයකට ලක් කිරීම සිදු වෙනවා. ගර්භණී කාලයේදී මව Paracetamol භාවිතය නිසා දරුවා කුඩා අවදියේදී ඇදුම වැනි රෝග තත්ත්වවලට භාජනය වීමේ අවදානමක් ඇති කරනවා. Paracetamol සාමාන්‍ය කාමර උෂ්ණත්වය යටතේ හිරුවැලියට නිරාවරණය නොවන ලෙස කුඩා දරුවන්ට ළඟා විය නොහැකි ස්ථානයක තැබීම ඉතාමත් වැදගත්. ඉතින් මේ වගේ නිතරම අපි භාවිතා කරන තවත් ඖෂධ ගැන දැනගන්න දිගටම අපේ YouTube channel එකත් එක්ක එකතු වෙන්න. ඔයාලගේ අදහස්, යෝජනා, ගැටලු වීඩියෝ එකට පහලින් කමෙන්ට් එකක් දාන්න. අපිව subscribe කරලා bell button එකත් click කරන්න අමතක කරන්න එපා. හැමෝටම සුබ දවසක්.